තෙරුවන් සරණයි දේ පිහිටයි පසුගිය දිනක හොංකොං හි සිට සුදුම් මාටායක දුරකතරෙන් කතා කළා එතුමිය හදිසි හෘදාබාධයක් වෙලදී අසාධ්‍යව නව ශ්‍රීලන්තයේ සිටින පුතා වෙනුවෙන් කතා කළේ එහිදී සිදු වූ ආශ්චර්යමත් සිදුවීම ගැන ඒ මෑණියන්ගේ හඬින්ම අපි අහමු මම මේ වීඩියෝ එක කරන්නේ හොංකොං ඉඳලා මගේ පුතාට පපුවාමාරයක් හැදිලා කතා කරගන්න බැරුව බැඳලා ඉන්න දුව एंबुलेंस कथा कर हॉस्पिटल के गेनी मत दूर फोन कर अम्मी मे अयर हमको मारे मैं हॉस्पिटल के गिनावा डॉक्टर ईसीजी बल नतर कर मत ये बेलावे मतकोनी अपे कुमार महत्य मैं विजयाड कुमार महत्य फोन कर कुमार महत्य फोन कर सुडू अम्म फोन का आंसर सुडू अम्म आंसर लेते मनो आने सुधु अम्मी मंगे पुता न्यूजीलैंड वाले मम इन हांगकांग वाले मेम पप अमार हॉस्पिटल के रंगी नतर कल्ला मोनाद कर पुते भयप अभी कुमार महत्व के आशीर्वाद करेमोल मैं फोन के ती अंड मैं फोन के तीब आई सुधम विना दिखी विना विना दिखने मत गता मंगेमो कुमार महत्य मे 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 हेडर होती है ना मे वा पाट मे मे विधी के पेन ये आद के मंगी बस तो ओ कुमार महत्या दखी मंगी पुता थमाई के तो कुमार महत्या वह मम फोन नहीं ताम देख लेने तो अभी मम बड़े से हम बेलो मैं खबरदा वह कुमार महत्या देख लेने कुमार महत्या देख लेने अभी दिन खबरवा कुमार महत्य की दिव्य ऐसे माए पुता देखला ये हेडरू आहला कुमार महत्य आशीर्वाद ये विला मगे पुता लेट हो देखे भीतर पास डॉक्टर आप देखला माए पुता बालन को माए पुता के एडो हों वेला इट पास टिकट खापला दूट मामा गत फांदर कहित्र मेहित्र मत निंदगी ने मम फादर गता फोन का आंसर करें या मैंने मेसेज कदालीन अम्मी अये हों गिदर गिना वे पास मम आप दूर पुता आट गता उदय वे आट उदय वे मेहरा मंग अन्को अम्मी किसी देखे भयप मम दुंदम हाई मैं गिदर आम मैं हिंगे अम्म भयप के तो कुमार महत्य की दिव्य ऐसी मई पुता देखला मगे पुता लेट उदर में सुखरा कुमार महत्या पाले देवी के अपे लंका हरिवासनावंत मे वे देवी के लबन कुमार महत्याट मे लोके हेम दिना लेट सुखरा लबेवा मत बुधवा के मैं प्रार्थना करना राइट अंतिम प्रार्थने के लिए पड़ा कौल अट हाई प्रश्न हर अभी यंग अभी देश एवरना सिद्धवना सुबक्र थर्ड डे सिद्धुदी प्रसंग पावतना मत बेलापुर हेम प्रसंग पावतना हा थर्ड डे हि शबे स्वरूप शबे थर्ड डे की अंदा बेलापुर बल बुड़वा जीवित रापने देवल टीका दखन देवल टीका दखीन अहन सरस हाद अद अभी मे वरसरा अनुग्रह आशीर्वाद इलाबादे खली कथाकर युमी हम मसगरम वरा युमी अभी अनुग्रह आशीर्वाद इलाबादेनवा अन्न पाल दुना हांगकांग पद शन लता रूप सिंह आदरणीय अम्मा विसी सेप्टेंबर हन दिन जन्मदिन यदन नवशीलते पद आदरणीय निशांत पुतन अंट शुभ उपंदन प्रार्थना किरीमठा ओगे आदरणीय बीरीदर निधुक् निरोगी सूर्य प्रार्थना किरीमठा कर्ण कीन रखियावा वेडिदीन भी बाधक इवत्वायन प्रार्थने कुमार महात्यु दिवस पौल आशीर्वाद पीन सख्यल धनलेवन अभी उपंदन तुना मेथिनी धरवाट मंगिरावे मट शक्ति मे आदरणीय अभी हेमो मेकतीला हेमती से मैत्री वाने अभी दिवस पौल मेकतीला पुता जीवेदीला मुझे उपंदी नीक दुना हाई
අපි දේශනාවට අවතීර්ණ වෙමු. ඒකත් මීට සමානයි. ඔබ දැකලා ඇති සබාධාම, සබාධාමේ නිර්මාණ. අපි ටිකක් කල්පනා කරමු. ඔබ දැකලා ඇති පාරේ යනකොට, කැලෑවල යනකොට විශේෂයෙන් බලන්න පොල්ගස් දිහා. මේ පොල්ගස් වල පොල්ගස් චිත්‍ර දිනා නම් දන්නවා මෙහෙම කඳ තියෙනවා. අතු ටික මෙහෙම තියෙනවා. මේ ටික වටපතක් වගේ රවුමට තියෙන්නේ. ඒ ධාර ටික ලස්සන රවුම් කරන්න පුළුවන්. මේ රවුම කී ගන්නින්න පුළුවන්. ගහක් වුණොත් අතු ගිහින් එක්තරා රටාවකට තියෙන. එහෙන් මෙහෙන් යන්නේ නැහැ. ඈත තියා බැලුවම ගස් අඳින ක්‍රමයක් තියෙනවා. එතකොට එහි තියෙනවා එහෙන් මෙහෙන් දික් වෙන්නේ නැතිව. දැන් බලන්න පොල් ගහේ ඒ රවුම හරියටම සැකසෙන විදිහටයි පොල් අතු ටික ඇවිල්ලා නතර වෙන්නේ. එකක්වත් එහාට මෙහාට පණින්නේ නැහැ. තල් ගසුත් එහෙමයි බලන්න හරි රවුමක් වගේනේ තියෙන්නේ. ඒ රවුම අතින් අඳින්න පුළුවන්. ඊළඟට බලන්න නොයෙක් ගෙඩි ජාති. ගස්වල තියෙනවා පොල් ගෙඩිය, රඹුටන්, මේ වගේ දේවල් වල බලන්න රඹුටන් ගෙඩිය තියෙනවා බූසි කොස්සක්. ඒක බිමට වැටුනහම ඇතුළ තැලෙන්නේ නැති වෙන්න අර කුෂන් එකකට ඒ කෙඳි ටික තියෙනවා. හරි අපූර්ව නිර්මාණයක්. පොල් ගෙඩිය තියෙනවා කොස්සක්. හුඟා කුඩිනලා වැටෙන්නේ. තල් ගෙඩිය තියෙනවා කොස්සක්. හුඟා කුඩිනලා වැටෙන්නේ. වැටුනහම මේක කුඩු පට්ටම් වෙලා වතුර ටික අහකට ගිහිල්ලා පැලවෙන්න තියෙන සුසුසුකන් ටික නැති වෙනවා. ඒ නිසා ඒකට සස්පෙන්ෂන් එහෙවත් කුෂන් එකක් දාලා තියෙනවා. අඹගෙඩියේ මදයක් දාලා තියෙනවා. ඒක ඉදුනහම සුවඳ ගන්නවා. සුවඳ ගෙවුවාම සත්තු එනවා, කාලා ඇටේ දැම්මම පැලවෙනවා. මිනිස්සු අරගෙන කගින් කනවා. බලන්න මේ වගේ හරි අපූර්ව නිර්මාණයක් මේකේ තියෙන්නේ. ඊළඟට අපේ සත්තුන් කෑම කනකොට බලන්න උස සත්තු කන කෑම තියෙනවා. ජිරාෆ්ලා වගේ කන කෑම දළු කන්නේ. එතකොට ඒ දල්ල කන්න අවශ්‍ය නිසා බෙල්ල ගොඩාක් උසර තියෙනවා. උසින්ම තියෙන දළු ටික කන්නේ. එතකොට හරක් එහෙම බිම බලාගෙන තමයි යන්නේ. පොළොව දිහා බලාගෙන. එයයි උලා කන්නේ. පොළොවට ආශ්‍රිතව ඔළුව දික් කරන්න පුළුවන් බිමට. උඩ බල්ලා උඩින් දේවල් කඩාගන්නේ කාඩුයි. එතකොට ඒ වගේමයි මේ පොළොවේ තියෙන හැම නිර්මාණයක්ම. බලන්න මලක් පිපිලා සුවඳ ගන්නවා, ලස්සන වෙනකොට බමුරු එනවා, රොන් ගන්නවා, එහි පැවැත්මට අදාළ දේවල් කරනවා. එක එක මල් එක එක හැදී. ලස්සන වෙන්නේ. එකම පාටින් ලෝකෙම මල් නැහැ. හරි අමුතුයි. තව දෙයක්. ඔබ දන්නවා බෙල් පෙපර් කියලා జాතියක් තියෙනවා. පෙපර් කියන්නේ ගම්මිරිස් නෙමෙයි එතන. ඒක ලොකු මිරිස් කරල් జాතිය. මෙලෝ රහක් නැති, මෙලෝ ගුණයක් නැති, නිකම්ම නිකම් පාට හතරක් විතර තියෙනවා. නිල් තියෙනවා, කොළ තියෙනවා, කහපාට තියෙනවා, රතුපාට තියෙනවා. ප්‍රධාන වශයෙන් තවත් සමහර විට තියෙන්න පුළුවන් ප්‍රධාන වශයෙන් හතරක් තියෙනවා. හුඟක් වෙලාවට ඔබ දන්නවද මේ පාට හතරම එක ගහේ යදිනවා කියලා. ඇයි මේ පාට පාටින් මේ මෙලෝ තේරුමක් නැති ලොකු මිරිස් කරල් හැදෙන්නේ? මේකෙන් අපි කරන්නේ කොහොමද කියලා බලන්න. මේකෙන් කරන්නේ කෑම එක ලස්සන කරන එක විතරයි. රසයට දානවා ඇති. නමුත් මේක ලස්සන කිරීම සඳහායි පාට හතරකින් මේ ගුණ අගුණ නැති මේ බෙල් පෙපර් කියලා මිරිස් ටිකක් එවලා තියෙන්නේ. අපිට ලස්සන කරගන්න ඕන කියලා දන්නවා. බත් එක අපේ කෑම එක ලස්සන කරගත යුතුයි කියලා දන්නවා. කවුද මේක දන්නේ? ඊළඟට අපේ පොළොව අක්ෂාංශ දේශාංශ වෙනස් නොවි එකම වේගෙන් කැරගෙන කොහෙන්ද ඒ අඩු නොවන ශක්තිය සැපෙන්නේ? කවුද මේ නීතිය දැම්මේ? ඔබ මෙසේ මෙතන කැරකිය යුතුයි. ඔබ සූර්යයා වටේ ගමන් කරලා නිශ්චිත කාලයකදී පැමිණිය යුතුයි. සූර්යයා මෙසේ එක තැන තිබිය යුතුයි. එතකොට මේ සියල්ල තවත් දෙයක් වටේ භ්‍රමණය විය යුතුයි. ඒ සියල්ල තවත් දෙයක් වටේ භ්‍රමණය විය යුතුයි කියන වශයෙන් සෝලා සිස්ටම්, සෞර ග්‍රහ මණ්ඩල, ශීරපත, මන්දාකිණි ආදි වශයෙන් කිසිම වෙනසක් නොවී මේ වැඩ කටයුතු කරනවා. පොළොවේ සියල්ල ලස්සන සැලැස්මක් ඇතුව කරනවා. ඇති වෙන්න දීලා තියෙනවා දෙයක්, පවතින තියෙනවා, නැති වෙන්න තියෙනවා. එතකොට ඔබ බලන්න සත්තුන්ට වෙනම ජීවිතයක් තියෙනවා. මනුෂ්‍ය අපිට වෙනම ජීවිතයක් තියෙනවා, පැවැත්මක් තියෙනවා. මනුෂ්‍ය ශරීරය බලන්න. මනුෂ්‍ය ශරීරයේ අපි නිින්දර ගියත් ක්‍රියාත්මක වීමක් වෙනවා. කවුද ඒ ක්‍රියාත්මක කිරීම කරන්නේ? ඔබ කියයි මොලේ කියලා. ඇත්ත. මොලේ ඉච්ඡානුග අනිච්ඡානුග. ඉච්ඡානුග කියන්නේ අපි සිතාමතා කරන දේවල්. අනිච්ඡානුග කියන්නේ සිතාමතා කරන්නේ නැහැ. මොලේ මෙහෙවීමෙන් ඉබේම සිද්ධ වෙන දේවල් අඩවැල් ක්‍රමාකුංචන වෙනවා, හෘද ස්පන්දනය වෙනවා, හුස්ම වැටෙනවා,
නොඑක් දේවල් රැට හීන පේනවා නිින්ද යනවා මේ වගේ නොඑක් දේවල් කෙරෙන ක්‍රමවේදයක් එතකොට කෙනෙකුට කිය හැකි මොලෙන් තමයි ඒවා කෙරෙන්නේ කියලා ඒ මොලේ ඒ ආකාරයෙන් වැඩ කරන්න හැදුව කෙනා කවුද ඒ ඥානය කොහෙන්ද කවුද මේක ක්‍රියේට් කරේ මේ සමස්තය කෙස් ගහට වෙනසක් නැතුව වැරද්දක් නැතුව ක්‍රියේට් කරේ කවුද හරි අපෝරුයි ඇත්තටම කවුදෝ කෙනෙක් අති විශාල බුද්ධියක් තියෙන කෙනෙක් එහෙම නැපි කියන්නේ නේ මේක කරලා තියෙනවා හිතන්න බැරි තරම් බුද්ධියක් අපි කෙනෙක් කිව්වොත් ඒ කෙනා කොහෙද කියලා අපි හොයනවා එතකොට මිනිස්සයා මේක කල්පනා කරන්න පටන් ගත්තා මිනිස්සයා ලෝකෙට බිහිවෙච්ච දවසේ ඉඳලම හැමතිස්සෙම අවබෝධ කරගන්න උත්සාහ කරා හැමදේම අවබෝධ කරගන්න උත්සාහ කරා එතකොට මේ වගේ දේවලුත් අවබෝධ කරගන්න උත්සාහ කරා අවසානයේ ඔහු අවබෝධ කරගන්න උත්සාහ කරා මේ සිද්ධ වෙන සියල්ල කෙසේද සිද්ධ වෙන්නේ කියලා අවබෝධ කරගන්න උත්සාහ කරපු තැනේදී ඔහු ඒ තීන්දුවක් ගත්තා මේ සියල්ල මිනිස්සය සිතකින් කරන්න බෑ මිනිස්සු ඥානයකින් කරන්න බෑ එහෙනම් ඒ කරන්නේ අපි සියල්ලන්ටම වඩා බුද්ධියක් තියෙන හැකියාවක් තියෙන කෙනෙක්ගෙන් කියලා එතන දෙවියන් වහන්සේය කියන උත්තරය ගෙනාවා එහෙම කෙනෙක් නැතේ කියලා ඒගොල්ලම කිව්වා පුජ්‍යලේක නොවේ ඊළඟට විද්‍යාවෙන් ආධ්‍යාත්ම විද්‍යාවෙන් ආගම් වලින් නොඑක් දේවල් වලින් මෙන්න මේ ඥානයේ දවැන්ත බලයේ ක්‍රියාකාරීත්වය විස්තර කරන්න පටන් ගත්තා. එතනදී ඍෂිවරු එයා තමයි ඉහළම විද්‍යාඥයෝ. ආධ්‍යාත්මික විද්‍යාව දන්නා ඊට පහළින් තියෙන භෞතික විද්‍යාව නිර්වචනය කිරීමේ හැකියාව ඉහළින්ම තියෙන එයාට ඒක සුළු දෙයක්. ඍෂිවරු මෙතෙන්ට ගෙනාවා උත්තරයක්. ඒ පැත්ත ගවේෂණය කරන විද්‍යාඥයොත් ඒහා සමානව බාධාවකින් බේදවීමකින් තොරව උත්තරයක් ගෙනාවා. මොකක්ද ඒ උත්තරේ? කවුද මේ දැනුම තියෙන කෙනා? කවුද මේ නිර්මාණය කරේ කෙස් ගහට මේවල් සිද්ධ වෙන්නේ? තල් ගෙඩිය වැටුනහම බිමට කුඩු පට්ටන් නොවෙන්න, පොල් ගෙඩිය කුඩු පට්ටන් නොවෙන්න, ලස්සනට ගස්වල අතු රටාවකට සකස් වෙන්න, ලස්සන වෙන්න දේවල් අවශ්‍යයි වර්ණ කියන જાතියක් පොළොවට දීලා තියෙනවා වර්ණ කරගන්න පුළුවන් ඇඳුම් පාට පාටයි ගහකොළ පාට පාටයි පාට පාට මල් තිබ්බා එකම જાතියෙන් එකම පාටින් තිබ්බොත් ඊට වැඩිය ලස්සනයි මේ අයට ලස්සන ඕන කියලා මෙන්න මේ ටික කවුද ක්‍රියේට් කරේ කියන තැන අපු උත්තරය තමයි විශ්ව බුද්ධිය විශ්වමය බුද්ධිය යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් විශ්ව ඥානය තව විදිහකට කියවුවා විශ්ව බුද්ධිය තව විදිහකට විශ්ව ඥානය තවත් විදිහකට කිව්වොත් අල්ෂයන්නයි වයන්නයි කපල විශ්ව කියන එකේ විශ්ව ඥානය කියන තැනදී ඔබට තේරෙනවා කොට කරා අපි විඥානයි කියලා විශ්ව ඥානය පැහැදිලි ඇති විශ්ව බුද්ධිය ඍෂිවරයන් වහන්සේලා මගේ ගුරුවරයන් වහන්සේ වන මහර්ෂි තුමන් උත්තරීතර ඍෂිතුමන් උන්වහන්සේ හැම තිස්සෙම කියන්නේ යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් විශ්වමය බුද්ධියයි සියල්ල පාලනය කරන්නේ අපි තුල ක්‍රියාත්මක වෙනවාද විශ්වමය බුද්ධිය ක්‍රියාත්මකයි මොලයක් ක්‍රියේට් කරලා තියලා මොලේ හරහා විශ්වමය බුද්ධිය අපේ දේවල් කෙරෙන්න සලස්සලා තියෙනවා ෆීඩ් කරලා තියෙනවා කම්පියුටර් ඕන දත්තයන් ටික මේ ආකාරයෙන් මේවා කෙරිය යුතුයි මේ අනිදාගෙන හිටියොත් මේවා කෙරිය යුතුයි මේ අවදීන් ඉඳලා මේ උපදේශ ඕඩර් දුන්නොත් අතපය වැඩ කරන ඒවා කර යුතුයි කියන දත්තයන් ටික ලස්සනට ගැප් කරලයි මිනිස්යාව ක්‍රියේට් කරේ විශ්ව බුද්ධියෙන් විශ්ව බුද්ධියට පුළුවන් දේවල් ඔබට තේරෙනවා ඇති සමත්තේම පුළුවන් විශ්ව ඥානයට සියල්ල පුළුවන් විශ්ව බුද්ධිය අද මම කතා කරන්නේ ඒ නමින් මොකද වෙනදාම අපිට කියනවා යුනිවර්සල් කොන්ෂස්නස් විඥාන කියලා. නමුත් සමාජයේ විද්‍යාඥයෝ ඇතුළු පිරිස භාවිතා කරන දේ තමයි ඉන්ටෙලිජන්ස්. මගේ ගුරුවරයන් වහන්සේ භාවිතා කරලා ඉන්ටෙලිජන්ස්. දිව්‍යමය ස්වභාවය කියන එකයි විශ්වයේ දෙවියන්ගේ වචනේ. ඩිවයින් කියන්නේත් ඒකමයි. දිව්‍යමය කියන්නේ
मे इंटेलिजेंस के अम्मा मे इतम वेदगत देश निशा दिथुम पारखारी आहल तेरूंगण सरलकरलाबकीन वे सरलकृपिगत आयत सरलकरलाइकने इंग्लिश वचन माँ पाविता करना माइकन गाते इंग्लिश भाषा ऋषि तुम्हारा लगे इतने वचन अटिकेन इलांट बहु गत साधारण निषा मम सिंह वचने वोट कील देनो समहार तंगलदी संस्कृत वचन हिंदी वचन पाविचरण विनो इतकोट दिथन तीयनवा विश्वमे बुद्धि विश्वमय बुद्धि सियाल हकी एक अभी धनगत्ता अपीट विश्वमय बुद्धि क्रियात्मक इंद्रिया दल तीन ऐ समस्त वशे अभी विश्वमय बुद्धि अभी क्रियात्मक नत्ते ऐ अभी विश्वमय बुद्धि ग्रहण करें नत्ते सियाल पुलुअन सियलु सुख सियलु सपे सियलु निरोगिक ये सन्दा अवश्य ज्ञाने तम विश्वमय बुद्धि वोट पिलिकावाख्य पुलवांगली अभी पुतागे वगे धरण विधि हेट हृदयाबाद देखो तुम इकट एंड बोलवा ये आप इलावट ये सुखर मे धनमति इन काट दिल दंग पेहदिली विश्वमय बुद्धि हेट ये संधा अवश्य ओडर टीग ओबे सिरुरे अदार तंगल्ट यवीमे मोहति दंग्रंड बोलवा अभी देवस्वीकरण तेकमाय विश्वमय बुद्धि क्रियाकारित्य सिद्धुन इड हरीम सह तल्लुदीम उदौ कि विश्वमय बुद्धि हेट ये उषा विभव शक्ति ग्रहणे करगत के तव कि उपकार इतकोट अभी बलमु विश्वमय बुद्धि अपीतु क्रियात्मक वाण्य केसेद क्रियात्मक करगण्य केसेद विश्वमय बुद्धि बाट अभी पत्वाण्य केसेद यसे काल वोट सियलु गहटे मिदेन्ट पुलवांग सियलु देट उत्तर तीयन सियलु रोग निवारण करगनी मे हकी आवती है मुकद ये सियाल हदलाई क्रियेट कर लती है उबे शरीर वोट अवश्य सियलु समृद्धि मत भावे लबागन्ना हेटी अतुला करलाई मोले क्रियेट कर लती है ये निशाई मनुष्यो खेपद ने कहा लोके लोकम शालियोलट धनेट हिमिकांकिया वोट तेक पुलवा हेतु ओब विश्वमय बुद्धि ग्रहणे कर गए नति निशा ओबे मोलेट अदाल ऑर्डर रेग ज्ञाने ये ज्ञाने मोले अदाल तेंग आवत् पटस्काल क्रियात्मक देवल के इतकोट अभी इगन गणिदि ये सन्धा अभी इगन गता यम भावना क्रमोलिंग विश्वमय बुद्धि ग्रहणे कर गणी सह इंटेलिजेंस के तत्व अभी लंगा कर गणी किसे देखिए ये तुली नोएक देवल किरी में है क्या अभी इगन गता इतना दी मे विश्वमतीन निर्माणात्मक शक्ति विश्वतीन नोएक शक्ति नोएक किरण वर्ग नोएक देवल तीयन इतकोट हेतीयन सुखारक बलेट समृद्धि मत भावेट नोएक देवलोट अदाल किरण शक्ति चित्त तरंग शक्ति रसके कतुअक्तमाय यूनिवर्सल इंटेलिजेंस निर्माण बुद्धि विश्वमय बुद्धि ज्ञानी युले मे सामत्यकुतुलाइन इतकोट एव दिव्य मे स्वभाव क्रियात्मक अभिकेनवा ज्ञाने संबंधन गणेश मेघ काल क्यूवा एनर्जी शक्ति अभी मतावे ये आकार धनेटना महालक्ष्मी नोएक देवल की ये आकार दिव्य मे स्वभाव विश्व क्रियात्मक ओणम देखकरण पुलवंगील गिवा क्रियेट करना पुलवंगील एना रूपया क्रियेट करना पुलवा देव स्वरूपया क्रियेट करला वडकरना पुलवा किसी प्रश्न न दें मगे रूपे विद्याज्ञ होयागत उपकरण तुलिंग विदुली बाट पच करला अवकाश उबे दुराकने तम परगण घटगल दमा पे क्रिएशन का अल्लाह बेबूट माव हे मग इन अतुल पेन मे विद्य दिव्य मे स्वभाव क्रियेट कर उपकरण नु रूपमे मे क्रमवेदी अतन सेवंदी सेवंत डायमेंशन नाइन इवा उसत्ता इला मे प्रोजेक्शन क्रम रूपया खदन क्रमेद तीन मैं विदेश दखल तीन मेहमे अवकाश या इन कथा करना अलूद ने कथा भागर अभी रहेनो रूपे तीन उखम तीन सब इन इन अलूद ने एक कर निर्माण ती मे आकार नम भौतिक लोके अरे यूनिवर्सल इंटेलिजेंस मेक करना पुलवा बेगदान
දැන් අපි යමු අපිට ඕනෑකම තියෙන තැන තමයි මේ කෙසේද අපි ළඟා කරගන්නේ කෙසේද අපි ඒත් එක්ක හවුල් වෙන්නේ හවුල් වුණොත් ඔබේ රෝගී වෙරයි දරිද්‍රතාවය ඇතුළු සියලුම ගැටලු ප්‍රශ්න ඉවරයි යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කියන එක හැදිලා තියෙන්නේ කුමකින්ද කිව්වොත් මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන තැන තියෙන භාවමය තත්වයේ සංඛ්‍යාතයෙන් හැදිලා තියෙන්නේ ඒක තමයි හිතින් සංඛ්‍යාතය කුමක්ද සංඛ්‍යාතය අපි බලමු එතකොට සංඛ්‍යාත වලින් බැලුවාම ඔබට මම හැමදාම කියන වගේ අපි යමු මම ඔබට විස්තර කරනවා විද්‍යාවෙන් මෙහෙමයි බුද්ධ දර්ශනයෙන් මෙහෙමයි ඒ කියන්නේ සද්ධාමින් මෙසේ යෝග දර්ශනයෙන් මෙසේ කියන ක්‍රම තුනේ සංකල්පය මම ඔබට කියනවා විද්‍යාවේදී අපි දන්නවා සිත ඔබ දන්නවා සිත කියලා එකක් තියෙනවා මොලේ නෙවෙයි සිත මුගක් අය කියන මොලේ සම්බන්ධ තමයි සිත වැඩ කරන්නේ මොලේ නැත්තම් සිත නැහැ කියලා එහෙමනම් සිත චිත්ත නිරෝධ නිබ්බාණං වුණාම නිර්වාණය නම් මොලේ සම්බන්ධව නම් සිත වැඩ කරන්නේ අපි මරුණා පුච්චුවා මොලේ නැහැනේ එහෙනම් සිතත් නැහැ නිර්වාණය එහෙම වෙන්නේ නැහැනේ එහෙනම් ඒක වැරදි කවුරු කිව්වත් වැරදි විද්‍යාඥයා කිව්වත් වැරදි සිත කියන්නේ වෙනම තැනක් සිත කියන්නේ එක්තරා අවස්ථාවක් මේ සිතේ තියෙනවා ස්ටේජස් හෙවත් මට්ටම් හතරක් මනසේ මට්ටම් හතරක් තියෙනවා කුමක්ද අපි දැන් නිකන් මේ ආකාරයෙන් සාමාන්‍ය ජීවිතේ ගත කරනකොට අපේ මනස ක්‍රියාත්මක වන තත්ත්වයක් තියෙනවා ඒක තමයි ප්‍රාථමිකම තත්ත්වය ඒ වෙලාවෙත් අපෙන් චිත්ත තරංග මානසික තරංග නිකුත් වෙනවා ඒවා විද්‍යාවෙන් හඳුන්වනවා බීටා කම්පන සංඛ්‍යාතයක් කියලා බීටා තරංගයි නිකුත් වෙන්නේ කියලා ඊළඟට දෙවෙනි එක ඇල්ෆා තරංග ඒ නින්දේදී පත් වෙන ස්වභාවය නිදාගත්තාම ඇල්ෆා කියන කිරණ තරංග තමයි නිකුත් කරන්නේ ඒ තත්ත්වයට පත් වෙනවා මේ දෙවෙනි තත්ත්වය ටික ටික සිත නැත්තම් මනස තැම්පත් වෙන තත්ත්ව හතරක් තමයි මේ කියන්නේ තුන්වෙනි එක තීටා තරංග නිකුත් කරන තීටා ලෙවල් තීටා තත්ත්වය ඒකට කියනවා ඩීප් ස්ලීපින් හෙවත් ගැඹුරු නිින්ද නැත්තම් මෙඩිටේෂන් ලෙවල් තද භාවනා කිරීමේදී ලබා ගන්නා තත්ත්වයට කියනවා තීටා කියලා ඊටත් ඔබෙන් ගියාම 0 කියන බිංදුව මට්ටමට එනකම් කම්පන සංඛ්‍යාතය තියෙනවා ඩෙල්ටා කියන තත්ත්වෙට ඒ උපරිම තත්ත්වය ඩෙල්ටා කියන තත්ත්වය ඒ කියන්නේ ඩෙල්ටා කියන්නේ සිහිය නැති විසංඥ තත්වයක් වගේ දෙයක් අපි මේ ඉන්න ස්වභාවික සාමාන්‍ය සිහිය බීටා තත්වේ නින්දෙදී අපේ යටිසිත ක්‍රියාත්මක වෙනවා ශරීරයේ ක්‍රියාත්මක වෙනවා හිතලා කරන්න නැති දේවල් ටික ඉබේ සිද්ධ වෙන දේවල් ටික ඒ තත්ත්වෙටපත් වෙනකොට අපි කියනවා දැන් ඇල්ෆා ක්‍රියාකාරීත්වයක් තියෙන කියලා ඒකත් තව ටිකක් හිහින වෙලා ගිහින් සිත ගැඹුරු නින්දටපත් වෙනවා නැත්තම් භාවනා කරපු අය දන්නවා ගැඹුරටම යනකොට ඒ තීටා තත්ත්වෙටපත් වෙලා ඔහු එක්තරා අර්ධ විසංඥ තත්ත්වයකටපත් වෙනවා එතකොට ඔහු අර්ධමය වශයෙන් මේ පොළවේ භෞතික ලෝකයේ සම්බන්ධ වෙන අතරෙම අන්නර යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කියන තත්ත්වයක් සමග අර්ධ වශයෙන් සම්බන්ධ වෙනවා ඒකයි ඒ තත්ත්වෙටපත් වෙනවා මේ යම් තරමක් දේවල් කිරීමේ හැකියාව තියෙනවා ලෙඩ හොඳ කරන්නත් පුළුවන් ඒකයි බණ භාවනා කරපු අය ලෙඩ හොඳ කරන්නේ ඒකට තීටා හීලින් කියන්නේ මේ නිසයි එතනින් ඔබට යනකොට තියෙන්නේ සීරෝ කියන්නේ බිඳුව තත්ත්වෙට කම්පනයක් නැති තත්ත්වෙටපත් වෙනවා එතකොට කියනවා unconscious level සිහිය නැහැ ශරීරයම ක්‍රියාත්මක වෙන්නේ නැහැ එනර්ජි එකකින් ජීවිතය පවතිනවා හුස්ම වැටෙන්නේත් නැහැ හෘදය ස්පන්දනය වෙන්නේ නැහැ මලා හා සමාන නොමල අවස්ථාවකටපත් වෙනවා එයා භෞතික ලෝකයේ ක්‍රියාත්මක වෙනකොට ඒ ටික වැඩ කරනවා නමුත් ඔහු සැබෑ වශයෙන්ම unconscious ඒ කියන්නේ consciousness කියන අවස්ථාවේ ඔබෙන් ගියතෙන් කෙනෙකුට කියන්න පුළුවන් ඒතර සිහි නැති වෙන පාරක් ගැහුවොත් ඒ තත්ත්වෙටපත් වෙනවද කියලා නෑ ඇයි සිහි නැති වෙන පාරක් ගැහුවොත් ඔහුට සිහි නැති වුණාට ඔබට තේරෙනවා අනිච්චානුක ක්‍රියා සිද්ධ වෙනවා ඉබේ සිද්ධ වෙනවා
හීනත් පෙනේ නොයේ දර්ශන පෙනේ හුස්ම වෙනවා ඒ දේවල් වෙනවා නැත්තම් මැරෙනවා දෙකෙන් එකයි එහි මෙහි වෙනස ඒකයි එතකොට ඔහු පත් වෙන්නේ අර උත්තරීතර තත්වයෙන් අපි කිව්වොත් නිර්වාණ ස්වභාවය සාක්ෂාත් කරන සම්පූර්ණ නිහඬියාවට නිශ්චල භාවයටයි බුද්ධ ආදි උතුමන් පත් වෙලා ඉන්නේ ඔන්න ඔය ඩෙල්ටා අවස්ථාවේ සීරෝ තත්වයටයි ඩෙල්ටා අවස්ථාවේ තියෙනවා අපර් ඩෙල්ටා ලෝවර් ඩෙල්ටා කියලා අවස්ථා දෙකක් මේ හැම එකකම තියෙනවා ඉහළ මට්ටම පහළ මට්ටම අපි ගත්තොත් බීටා එකේ අපි ඇල්ෆා කියන තත්ත්වෙට නිඳ යනකොට එතන තියෙනවා අපේ සාමාන්‍ය බීටා තත්ත්වය සහ ඒ ටික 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 තත්ත්වයකට ඇවිත් උසස් කම්පන සංඛ්‍යාතයකට එනවා කම්පන සංඛ්‍යාත උසස් වෙන්නේ පහළට තමයි අනිත් පැත්තට අපි අඳින්නේ ඉහළට නෙවෙයි එතකොට උසස් කම්පන සංඛ්‍යාතයට එනකොට ඇල්ෆා මට්ටමේ ලෝව ඇල්ෆා කියන ලෙවල් එක ග්‍රහණය කරගන්නවා ඊළඟට ඇල්ෆා ලෙවල් එකේනකොට අප ඇල්ෆා කියන එකට පහළට යනවා පොතේ නම් මේක නැහැ ඒකත් කියන්නම් ඊළඟට තමයි තීටා එකේ තියෙනවා ලෙවල්ස් දෙකක් ඒ මත තමයි ඉන්නේ ඒ විදිහට ඩෙල්ටා එකේ ගියන් පස්සේ තෙතන තියෙනවා ෆ්‍රීකවන්සි මට්ටම් දෙකක් තියෙනවා ඩෙල්ටා එකේ අපි නිකන් උදාහරණ ටිකක් මගේ මතකෙරේට හතරේ ඉඳලා බිඳුවර කියලා අපි හිතමුකෝ එතන මේ අප ලෙවල් මේ ලෝව ලෙවල් එතන මෙතනින් ඔබට ගියාම මෙතනනුත් සීමා රහිත වුණාම අපි කියනවා බුද්ධයි සම්මා සම්බුද්ධයි කියලා පැහැදිලි ඇති ඔන්න බුද්ධ නිර්වචනයට ආපුවමත් ඔබ දන්නවා සෝවාන් සකුරුදාගාමි අනාගාමි අරහන්ත භාවයවත් බුද්ධන්ත භාවයට ක්‍රම හතරක් තියෙන විත්තිය. ඒ වගේමයි අපි බලමු යෝග ඍෂිතුමන්ලාගේ ඉගැන්වීම කොහොමද කියලා. එතුමන්ලත් මේ බීටා, ඇල්ෆා, තීටා, ඩෙල්ටා කියන මට්ටම් හතර ගැන කතා කරනවා. කෙසේද කතා කරන්නේ ඉගැන්වීමේදී? පළවෙනි සාමාන්‍ය තත්ත්වයට කියනවා ජග්‍ර කියලා. ජග්‍ර අවස්ථාව. ඊළඟට නින්දරපත් වෙන අර ඇල්ෆා තත්ත්වයටපත් වෙනකොට කියනවා ස්වප්න කියලා. ඊළඟට එතනින් එහාට යනවා අර තීටා කියන මට්ටමට. ඒකට ඒ ගුරුවරුන් කියනවා සුසුප්ති. සුසුම් නාමයේ කොටසකුත් ඒ නමේ තියෙනවා සුසුප්ති. ඊළඟට තියෙනවා හතරවෙනි මට්ටම ඩෙල්ටා මට්ටමට කියනවා තූරියා කියලා. මෙන්න මේ මට්ටම් හතර තමයි ඍෂිවේදී උගන්වන්නේ. කොයි ආකාරයෙන් ඉගැන්වුවත් මේ හතරම ඉගැන්වෙනවා. එතකොට අපි බලමු මේ පහළම තියෙන දේ. ඩෙල්ටා අරහන්ත තූර්යා කියන තත්ත්ව කෙනෙකුට කියන්න පුළුවන් මේව එක එක අතින් වෙනස් රහත් භාවය කියන්නේ ඕක නෙමෙයි කියලා. නෑ මේකමයි. මේ තත්ත්වෙමයි. මම පැහැදිලිවම කියනවා මේ තත්ත්වෙමයි. අපි ගරුත්වේ නිසා අපේ ආගමේ තියෙන යම් යම් දේවල් උස්සලා වෙන පැත්තකින් තියන්න උත්සාහ කරනවා. ඒක නොකළ යුතුයි. ගරුත්වේ තිබිය යුතුයි. උස්සලා පැත්තකින් තැබීමෙන් අපිට දිනුවක් වෙන්නේ නෑ. අපි ගලපලා බහලලා විද්‍යාව නවීන විද්‍යාවෙන් ගන්න පුළුවන් උදව්පකාර අරගෙන ඒ මත යන්නේ නැතුව ඊට ඔබෙන් අද තියෙනවා ක්වොන්ටම් සයන්ස් ඒ ඔක්කොටම ඔබෙන් තියෙනවා ආධ්‍යාත්මික විද්‍යාව ස්පිරිචුවල් සයන්ස් ඒ මතින් අපි තර්ක කරලා මේවා ජීවිතයට ග්‍රහණය කරගෙන ඉගෙන ගත යුතුයි මේ උසස්ම අවස්ථාව හෙවත් ඩෙල්ටා එහෙම නැත්නම් තූර්යා කියන අවස්ථාව ගැන අපි කතා කරොත් ඒට කියනවා විශ්ව බුද්ධි මට්ටම අන්න අපිට අවශ්‍ය තැන විශ්ව බුද්ධි මට්ටම යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කියන තත්ත්වය තමයි අපි ඩෙල්ටා තත්ත්වයට පත් වෙනකොට අපි ලබා ගන්නා දේ අපි තුලින් ක්‍රියාත්මක වෙන්නේ ඒ තත්ත්වයයි එතකොට දැන් අපි ඉන්න තැන දන්නවා නිදාගත්තා වෙන තැන දන්නවා භාවනාව දන්නවා මේ භාවනා ක්‍රමෙන් තව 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 ගැඹුරට යනකොටයි ඔහුට ටිකෙන් ටික ටිකෙන් ටික විශ්ව බුද්ධිය ග්‍රහණය වෙන්න පටන් ගන්නෙ විශ්ව බුද්ධිය ග්‍රහණය වෙනකොට විශ්වමය බුද්ධිය නැත්නම් විශ්වමය ඥානය හෙවත් විඥානය ග්‍රහණය වෙනකොට එහි තියෙන දේ ඔහුට ටිකෙන් ටික ටිකෙන් ටික දැනෙන්න පටන් ගන්නවා. ගිනි ගොඩක් ගාවට අපි ටිකෙන් ටික යනකොට එහි රස්නේ දැනෙන්න පටන් ගන්නවා. ආලෝකයේ ඇති තැනකට යනකොට අපිට ටිකෙන් ටික ටිකෙන් ටික වටා පිටාව පරිසරය පේන්න පටන් ගන්නවා. අපි අඳුරක ඉන්නවා. අඳුරේ ඉඳලා අපිට ඈත ආලෝකයක් පේනවා. දැන් අපි ආලෝකයේ දෙසට ගමන් කරනකොට ටිකෙන් ටික ටිකෙන් ටික අපිට ඒ ආලෝකේ දේවල් පේන්න පටන් ගන්නවා. අපි උදාහරණයක් කිව්වොත් කිලෝමීටර් 4ක් ඈතින් අපිට ආලෝකයක් පේනවා කියලා. අපි 4 ගම්මුකෝ. පළවෙනි කිලෝමීටරේ අපි ලං වෙනකොට වෙනදා පෙනිච්චේ නැති දේවල් මෙච්චරලා පෙනිච්චේ නැති යම් යම් දේවල් පේනවා. දැන් අපි ආලෝකයට ළඟා වෙලා තියෙන නිසා අන්න පළවෙනි බීටා තලයේ සිට
ඇල්පා තත්වයට එනකොට ඇති වෙන තත්වය. හෙවත් ජාග්‍ර තත්වයේ ඉඳලා ස්වප්න තත්වයට එනකොට එතකොටයි සිහිනෙන් අපේ වුමනාවෙන් තොරව අපි යම් දේවල් දකින්නේ ඒ විශ්ව බුද්ධියේ යම් ආලෝකයක් ශක්තියක් යම් ธรรมකට යාන්තමට දැනීම නිසායි. එතනින් ඔබ දෙවෙනි කිලෝමීටර අපි යනවා. සුසුප්ති දෙවෙනි කියනලා තුන්වෙනි ඊළඟ කිලෝමීටරයට යනවා. එතකොට මොකක්ද වෙන්නේ? ඒ කියන්නේ දැන් අපි ඇල්පා වල ඉඳලා තීටා මට්ටමට යනකොට හෙවත් අර ආලෝකයට දැන් කිලෝමීටර 2කින් කිට්ටු වෙනකොට මෙතෙක් ඈතින් නැති දැකේ නැති දේවල් පේන්න තව පටන් ගන්නවා. ආලෝකය පේනවා. මේ විදිහටම අපි තව ටිකක් ඊගාව තැනටත් යනවා. අවසාන තැනට අපි යන තූර්යා කියන තැනට හෙවත් ආලෝකයට යනවා. ගිහින් ආලෝකයේ තුලටම යනවා. අන්න අර උසස්ම තත්වයට ආලෝකයට ගිහින් අපි ආලෝකයේ අපි බවට පත් වුණාම ආලෝකයේ තියෙන සියල්ලම අපි ආලෝකයයි. ඒ සමීපෙමෙට යනකොට සියල්ලම ආලෝකමත්ව පැහැදිලිවම පේනවා. තද්ද බල ආලෝකයන් නිසා බිම වැටිලා තියෙන අල්පිනිත වැලි කැටේපාව පේනවා වගේ ඒ තත්ත්වෙටපත් වෙනකොට අපිට සියල්ල පේන්න පටන් ගන්නවා. ඒකට අපි කියනවා විදර්ශනාවටපත් වුණාය. දැන් ඔබට තේරෙනවා ඇති කොතෙන්දපත් වුනේ? විදර්ශනයටපත් වුනේ. විඥාණය අවදි වුණාය. විඥාණයෙහිවත් විශ්වමේ ඥානයෙහිවත් විශ්වමේ බුද්ධිය පැහැදිලිනේ. විශ්වමේ බුද්ධිය අවදි කරගත්තේ ටිකෙන් ටික ටිකෙන් ටික අපි නිශ්චල භාවයයි පුරුදු කරේ. නිශ්චල වෙනකොට තමයි වතුරු වීදුරක වුණත් ඇතුලේ තියෙන දේක් පේන්නේ, ඉන් ඔබට පේන්නේ. මඩ වතුරු වීදුරක් නිශ්චල වෙන නිශ්චල වෙන නිශ්චල වෙන ඉන් ඔබේ පේනවා වගේ. මං කලිනුත් කිව්වා ජරාව ගෑවිච්ච වීදුරු තුලින් එහා පැත්තේ පේන්නේ නැහැ. අපි ඒක ටිකෙන් ටික සුද්ධ කරනකොට එහා පැත්තේ ආලෝකය අපිට පේනවා. ඒ වගේමයි මෙන්න මේ කරුණු හතර ඔබ ඉගෙනගෙන ටිකෙන් ටික පහළට ගිහින් විශ්වමය බුද්ධිය බවට පත් විය යුතුයි. විශ්වමය බුද්ධිය ග්‍රහණය කරගත යුතුයි. එවිටයි ඔබට විදර්ශනාව සියල්ල පේන්න පටන් ගන්නෙ. සමස්ත දර්ශනය ඔබට ලැබුණා. සමස්ත ඥානය ලැබුණා. ඒ ඥානය නිසා ඔබට අසිවිශාල විශ්වමය ශක්තිය ඔබට ලැබෙනවා. විශ්ව බලය ඔබමයි. විශ්වය ශක්තිය දැන් ලබා ගන්න ක්‍රමය ඔබට දැන් පැහැදිලි. වෙන කිසිම ක්‍රමයක් නැහැ. විශ්ව ශක්තිය කෙනෙක් මෙහිම ඇදලා අභ්‍යාස කරලා ගන්න පුළුවන්ද කියලා ඔබට දැන් තේරෙනවා ඇති. මෙහිම ගන්නවා කියලා. ඒ පොළවේ තියෙන ශක්තිය. මේ අහසේ තියෙන ශක්තිය අදින්නේ. මෙහෙම කරලා නොඑක් අභ්‍යාස කරලා ප්‍රාණයාම කරලා ඒ සිරුරේ තියෙන ශක්තිය. ඊළඟට සිතේ තියෙන ශක්තිය. ඒවයි මේ ගන්නෙ. නමුත් යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් ගන්න නම් ඒ තත්ත්වයටපත් වෙන්න නම් ඔබේ සිතේ දියුණු මට්ටමට යා යුතුමයි. එහෙම නැතුව ඔබට ඒ විශ්ව ඥානීය විශ්ව ශක්තිය ලැබෙන්නේ කෙසේද? තූර්යා මට්ටමටපත් විය යුතුයි. ඩෙල්ටා තත්ත්වයටපත් විය යුතුයි. අඩුම තරමේ තීටා වල ඉඳලා යා යුතුයි. තීටා වලට එනකොට තීටා මෙඩිටේෂන් කරපු කෙනෙකුට, තීටා ලෙවල් එකට එන මෙඩිටේෂන් කරපු කෙනෙකුට මේ අමුතු දෙයක් වෙන්නේ නැහැ. විශ්වයේ තියෙන නිර්මාණාත්මක බුද්ධිය ඔය කියන්නේ විශ්ව නිර්මාණාත්මක බුද්ධිය මේ ළඟා කරගැනීමේ භාවනා ක්‍රම කියලා තියෙනවා. එහි ප්‍රධානම ගුරුවරයා හිමාලයේ ඍෂිකේෂ් මහර්ෂිතුමායි. උන්වහන්සේගේ භාවනා ක්‍රම හදාරන්ට ඒ දර්ශනේ, ඒ ඥාන දර්ශනේ ලබන්නට අපි මොකද්ද පිනක් කරලා තිබුණා. දෙවියන්ට පින් දෙනවා මට අවස්ථාව ලැබිච්ච නිසා. එතනදී අපි ඉගෙන ගත්තේ විශ්වයේ තියෙන විශ්ව නිර්මාණ බුද්ධිය ළඟා කර ගැනීම හේවත් විශ්වමය බුද්ධියටපත් වීමයි. විශ්වමය බුද්ධිය ඔබ තුල ක්‍රියාත්මක වෙනකොට ඔබේ මනසේ එක්තරා කොටසක් තනිකර විශ්වමය නිර්මාණ බුද්ධිය බවට එහිදීපත් වෙනවා. එක්තරා කොටසක්. ඒට කියනවා නිර්මාණ බුද්ධි ප්‍රදේශය, ට්‍රාන්සෙන්ඩෙන්ටල් ඒරියාස්. විශ්ව ට්‍රාන්සෙන්ඩෙන්ටල් ඒරියා එකක් එහෙම් පිටින්ම. යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කියන්නේ ට්‍රාන්සෙන්ඩෙන්ටල් කියන එකමයි. මේ தත්ත්වය
යම් තරමකට සාක්ෂාත් කරගත්තොත් විශ්ව බුද්ධියේ යම් තරමක දේවල් අවබෝධ කරගන්නට යම් තරමක ශක්තියෙන් දේවල් කිරීමෙත් හැකියාව තියෙනවා අපි ඒක ප්‍රකට කරලා පෙන්වනවා නමුත් ඩෙල්ටා කියන අර තත්ත්වයට නැත්තම් තූරියා කියන මට්ටමට අපි පත් වුණේ නැති නිසා අපි තාම බුද්ධත්වයේ ලබලා නැහැ බැරි වෙන හේතුව තව අපිට යා යුතු නිසා මටත් යා යුතු තියෙන නිසා මට යෑමේ හැකියාව තිබුණත් මම දැනට ඒකෙත් එන්න නොවන නිසා ඕනම කෙනෙක් එතෙන් පත් විය යුතුයි මාත් කවදරි පත් විය යුතුයි ඔබත් පත් විය යුතුමයි අපේ උත්තරීතර ප්‍රාර්ථනය ඒ නිසා කොමක්ද නිර්වාණයට පත් වීම හේවත් යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් හේවත් ඒ බුද්ධිය බවටම පත් වීමයි ඒ බුද්ධියම හේවත් ඒ විඥාණයමයි ඔබ දන්නවා අපි කොටසක් අපේ කරගෙන මමත්වය හදාගෙන ස්වરૂපයක් හදාගෙන අද මේ ලොකු මඩක ඉරිලා ඉන්න විදිය දන්නවා ඔබ බහන්නේ කොහොමද එතනින් එහාට මේක පත් වෙන්නේ අපි ඒ තත්ත්වයට යන්නේ කියලා ඒ සඳහා තමයි මම විශ්ව සමාධිය සමාධියට පත් වෙනවා කියන්නේ ඒ සමග ඒකාත්මී වීම භාවනා ක්‍රමයක් කියලා දෙමින් අපි විශ්වය බාටම පත් වෙන්නේ ක්‍රමක්‍රමෙන් අපි විශ්වයේ තියෙන දැනුම අපි කරා එන්න සලස්සන්නේ සම්ප්‍රේෂණය වෙන්න සලස්වීමිනුයි දැනුවත් වීමක් වෙන්නේ විශ්වමය බුද්ධිය ඔබ කරා එන්නේ සම්ප්‍රේෂණයක් විදිහටයි සම්ප්‍රේෂණය කරන්න අවශ්‍ය සුදුසුකම් ටිකයි මා ඔබ තුල ඇති කරන්නේ මේ ඊටාම වැදගත් දේශනයක් වෙනදේ වඩාත් වඩා එතකොට 3rd eye දැන් අර අපි දෙයක් කියවනේ එහි සැබෑ ස්වરૂපය මම ඔබට කියලා දෙන්නම් 3rd eye වලට කළ යුතු උපක්‍රමය 3rd eye තියෙන්නේ කොතනද 3rd eye තියෙන්නේ යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කියන එක තුලයි ඒ தත්ත්වය තුලයි තියෙන්නේ පීනියල් ග්‍රෑන්ඩ් එක තුල නෙවෙයි ඒකේ හේතු දෙක මම ඉදිරියේදී වැඩසටහනක් කරන්න බලාපොරොත්තු වෙනවා බොහෝ විට සිත්ුවේදී ඒ නිසා මම ඒ ගැන දැන් කතා කරන්නේ නැහැ නමුත් ඔබ මතක තියාගන්න සියලු ආධ්‍යාත්මික හැකියාවන් අදි මානසික කියන හැකියාවන් අදි මනස තුලයි තියෙන්නේ අදි මනස කියලා කියන්නේ යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් එතනයි අදි මනස higher self universal mind කියලා සුප්‍රීම් consciousness ඒ දේවල් කියන්නේ අදි මනස එතන තියෙන නිසායි අදි මනස අපි ග්‍රහණය කරගත යුතුයි ඒ අහසේ තියෙන දෙයක් හෝ පොළවේ තියෙන දෙයක් නෙවෙයි සමස්ත විශ්වයමයි අදි මනස අපි තුලින් ක්‍රියාත්මක කිරීමයි අදි මානසික ලාභය කියලා කියන්නේ අපි ක්‍රමක්‍රමයෙන් අභ්‍යාස හුරු කරගෙන ටිකෙන් ටික ඒ தත්ත්වය අවබෝධ කරගමු එතන තමයි පරම ප්‍රේමයත් පරම ප්‍රීතියත් පවතින්නේ නිතරම ප්‍රීතියෙන් ඉඳලා ප්‍රීතිමත් විදිහටම අපේ ගමන යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් කරා ගෙනියන ඒ වන්දනා ගමන කරන්න ඉතාම පහසුයි ඔබට මෙහි රස්නේ ඒ කියන්නේ ආලෝකය දැනෙනකොට ක්‍රමක්‍රමයෙන් ඔබ ළඟා වෙන්නේ මේ විශ්වමය බුද්ධියටයි කියලා ඔබට මම ලකුණක් දෙනවා ඔබ ක්‍රමක්‍රමයෙන් ළඟා වෙනවද කියලා වෙනදා වගේ නෑ එතකොට ඔබේ මනස සිත වෙනස් ඔබට දුකවල් දැනෙන්නේ නැහැ. ඒක සතුටක් විදිහට දැනෙනවා මොහොතකින්. ඒක වෙනම සතුටක්. සතුටක් දැනුණොත් ඒක අර විදිහ සතුටක් විදිහට නෙමෙයි දැනෙන්නේ. වෙනම සතුටක්. ඒ කියන්නේ ඔබ නොනවතින සතුටක් මත ඉන්නවා. වෙනදා වගේ නෙමෙයි. ක්‍රෝධය ඇති වෙනවා හරි අඩුයි. ප්‍රේමාන්විත කෙනෙක් බවට පත් වෙනවා. මොනවා වුණත් ගානක් නැති තත්වයකට එනවා. පැහැදිලිවම ඔබ කුතුහලයෙන් සැකයෙන් ඉවත් වෙන්න පටන් ගන්නවා. කුතුහලයෙන් ඉවත් වෙනවා. ඇයි? ඔබ දැන් දැනුවත් වෙමින් එන කෙනා. දැනුවත් වෙමින් එන කෙනාට කුතුහලය අඩුයි කියනවා. ඔබ පත්තර බැලීමෙන් නවතිනවා නිවුස් ඇහිමෙන් නැතිරනවා රටේ ලෝක වෙන දේවල් හෙවීමෙන් ඔබ නවතිනවා ඇයි ඔබට අවශ්‍ය දැනුම අවශ්‍ය දේවල් විතරක් විශ්වයෙන් තිළන කරන්න පටන් ගන්නවා අනවශ්‍ය කුණු කන්දල් ඔබ ඔබේ කරගන්න ලෑස්ති නැහැ ඔබට එහි ගඳ දැනෙනවා කැත දැනෙනවා අප්‍රසන්න භාවය දැනෙනවා මේ කැත දේවල් ඔබෙන් ඉවත් වෙනවා රාග ද්වේෂ මෝහ කියන ඔය කැත දේවල් මයි වෙනත් විදිහකින් මේ සෑහෙන විදිහට අඩුවීමක් වෙනවා භාවනාවක යෙදීමෙන් සිත එකඟ කිරීමේ මේවා ටික ටික සමණ වෙනවා කියන එකේ තේරුම ඒකයි. අර පැත්තෙන් සැබෑ දැනුම එනකොට මේ කියපු දේවල් වල මේ අවඩ සහිත දේවල් වල නැත්තම් කෙලස් වල තියෙන ගඳ ගතිය, කැත ගතිය, අප්‍රසන්න ගතිය දැනෙන්න පටන් අරන් ඉවත් කරන ළඟට ගන්නෙ නැහැ. ඒකයි වෙන්නේ. ඒක ගැන හිතලා ඒකයින් කරන එක තාවකාලික විතරපත් කිරීමක් නෑ. ගොම ගොඩක් වහලා තිබ්බොත් පේන්නේ නැහැ, ගතත් නැහැ, මුකුත් නැහැ. හැබැයි තියෙනවා. හැබැයි
ඒ ගැන ඔබට අවබෝධය ඇවිල්ලා ඉවත් කළ යුතුයි කියලා. ඒක සම්පූර්ණයෙන් ඉවත් කළා දැම්මොත් ඔබ එතනින් ඉවතට ගියොත් ඒ කතන්දරේ වෙන්නේ නැහැ. අපි ඔබට කියන ක්‍රමය ඉවතට යෑම. ඉවත් කිරීම නොමේ ඉවතට යෑම. රාග දේශ මොහ වහලා තියෙන එක යටපත් කරලා තියෙන එක ගැන නෙවෙයි අපි කතා කරන්නේ. ඒ ලාමක ලෞකික ස්වභාවයන්ගෙන් ඉවතට යෑමයි. ඒවත් විශ්ව නිර්මාණ බුද්ධිය බවට පත් වෙන්න. විශ්වමය නිර්මාණ බුද්ධිය යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් ක්‍රියාත්මක වෙන කෙනෙක්ට ඒව නැහැ. මොකද්දෝ ප්‍රීතියකින් පිරිලා, මොකද්දෝ සැනසිල්ලකින් පිරිලා, කිසිම දෙයක් ගැන ගාණක් නැහැ. මේ ලෝකයේ තියෙන අෂ්ටලෝක ධර්මයේ ගාණක්වත් නැති කෙනෙක් බවට පත් වෙලා අපූර්ව පුජ්‍යලෙක් බවට පත් වෙනවා. අපූර්වම පුජ්‍යලෙක්. ටිකෙන් ටික ටිකෙන් ටික. හරි ලස්සනයි, හරි සෝදායකයි. ඒ භූමියට අපි යමු. දැන් හුඟක් අය ක්‍රමක්‍රමෙන් ගිහිලා තියෙන මට අත්දැකීම් එවනවා, කියනවා, මෙසේජස් එවනවා, මම ඒවා දකිනවා, කමෙන්ට් මම බලනවා, දකිනවා. මට ඕනේ, මට මෙහෙම කරනකොට යන්න පුළුවන් ඕනෑම තප්පරයකින් යා යුතු, යා හැකි භූමියට ප්‍රවිෂ්ට වෙන නෙවෙයි. මගේ වැඩේ මම සාර්ථක කරගෙන ඉන්න කෙනෙක් නිසයි මම ඔබට කියන්නේ. ඔබලා වගේ ඥානවන්ත පිරිසක් ඉන්නවා අතාරින අපරාධයන් නිසා. මේ සුන්දරත්වය, මේ ප්‍රණීත භාවය, මේ ප්‍රීතිමත් ස්වභාවය හෙවත් මේ අවසාන ප්‍රණීත භාවයේ විශ්වමය බුද්ධිය බවට ඔබ පත් කරන්න මට පුළුවන් කියලා මට විශ්වාසයක් තියෙනවා. ඔබට ඒක පුළුවන් කියලා මට විශ්වාසයක් තියෙනවා. මම ඒට උපකාර කරලා ඔබ එතන තල්ලු කරලා නොගියොත් මහා අපරාධයක් කියලා දැනෙන නිසායි මම ඔබ මේ කැලේ වැදිලා ඉන්න කට්ටිය කොහොම හරි අරගෙන මේ තත්ත්වයට යන්නේ. තවත් ආධ්‍යාත්මික ගුරුවරු මේ දේවල් කියනවා, පළ කරනවා, අන්තර්ජාලයේ නොඑකියව තියෙනවා, පොතපතින් ලියලා තියෙනවා, ඍෂිවරයන් වහන්සේලා දෙනුම දීලා තියෙනවා. ඒක ලොකු දෙයක්. ග්‍රහණය කරගන්නවා තේරෙන්නේ නැහැ. මම දැක්ක දේ තමයි මේවා ටිකක් ගැඹුරු භාෂාවෙන් ගැඹුරින් තේරෙන නිසා ඔබට ග්‍රහණය වෙන්නේ නැහැ. අනිත් එක නොමගේ යවි ගිහි පැවිදි දෙපැත්තෙම සිද්ධ වෙනවා දරුණු විදිහට. බොරු පච්ච අටවනවා ජනප්‍රිය වෙන්න නොයික ඔයක ඔබට කියලා වැඩක් නැහැ. ඔබ දන්නවනේ මොනවා වගේ කරු YouTube එකේ මොකක් හරි වැන පච ටොන් ගණක් අතරින තත්ත්වයට පත් වෙලා තියෙනවා දෙගොල්ලම. මේවා තිනකොට මට ආවේ දුකයි. අපි යමක් ඉගෙනගෙන යමක් ග්‍රහණය කරගෙන ග්‍රහණය කරගත්ත දේ සැබෑවක්ය කියලා භෞතික තලයේ ක්‍රියාත්මක කරලා පෙන්නලා තවත් පෙන්වන්න දේවල් ගොඩක් තියෙනවා. ඒ පෙන්වන්නේ හපංකම මගේ නෙවෙයි, යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් හි හපංකමයි. මම රෝගී සුවපත් කරනකොට මෙහෙම නැත්තම් මම යුනිවර්සල් ඉන්ටෙලිජන්ස් සමග යම් තරමකට සම්බන්ධ වෙලා කරපු හපංකම මේ වීඩියෝ වලින් දැක්කා. ඒ තුලින් තමයි තර්ඩ් අයි ක්‍රියාත්මක වෙන්නේ. තර්ඩ් අයි කියලා එකක් නැහැ. ඒ තියෙන්නේ විශ්වවිඥාන ක්‍රියාකාරීත්වයයි. විශ්වමය බුද්ධියනුයි අපි ඒක දකින්නේ. විශ්වමය ඥානයනුයි විඥානයනුයි අපි ඇතින්න කෙනා දකින්නේ. තර්ඩ් අයි නෙමෙයි, තර්ඩ් අයි කියන්නේ විශ්වවිඥානයමයි. ඒකත් ඔබට කියනවා එන්න අපිත් එක්ක කොහොම හරි හැකි තාක් පිරිසක් ඒ තුළට කැඳවලා සතුට දීලා ඇස් දෙක පියා ගැනීමේ යුතුකමත් ආසාවත් වගකීමත් මා වෙත තියෙනවා. එන්න සතුටෙන් සියලු කටයුතු නිමා කරමු. තෙරුවන් සරණයි, දේපීඨයි. දිවාකර නමාමි සුමధుර ධම්ම දිවාකර නමාමි ශ්‍රාවක සංඝ දිවාකර නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර